ආයිබෝන් ඔයාලට. ඉතින් 2023 ඉඳන් 2024ට යන්නත් තව ටික දවසයි තියෙන්නේ. ඉතින් අපේ මුළුතැන්ගේ වගේම ගෙදර තියෙන බඩු භාණ්ඩ දෙක තුනක් ඉතාමත්ම ලේසියෙන් වලට පිරිසිදු කරගන්න ක්‍රමයක් තමයි මම වීඩියෝ එකකින් අද කරන්න යන්නේ. ඉතින් මට හිතෙනවා අද ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලට මේ වීඩියෝ එක. ඉතින් අවසන් වෙනකන් රැඳිලා ඉන්න ඔයාලට ගොඩක් ಜಾති දැනගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි ඔයා තාම මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් අයන් එක කලින් ගෙනල්ලා ටික දවසක් රෙදි මදිද්දි රෙදි වල තියෙන ඩස්ට් එක ඒ වගේම සමහර නයිලෝන් රෙදි වර්ග මේ අයන් එකට ඇලිනවා. ඇලුනට පස්සේ ඒවා යවන්න හරිම අමාරුයි. කළු පාටට මෙන්න මේ විදිහට අයන් එකේ තියෙනවා. ඉතින් අයන් එක රත් කරලා අපි සුදු ඇඳුමක් හරි මොකක් හරි ලාපාට ඇඳුමක් මදිනකොට ඒකේ ගෑවෙනවා මේ කළු පාට. ඉතින් ඒක හරි කරදරයක්. යවන්නත් බැහැ නිකන් සෝදලා වතුරෙන් මොනවත් දාලා. ඉතින් මම මේක පහසුවෙන් යවා ගන්න ක්‍රමයක් වලට කියලා දෙන්නම්. ඉතින් මේක ටිකක් භයානකයි මොකද අත පිච්චෙනවා. අපි අයන් එක රත් කරලා තමයි මේක කරන්න ඕන. ගොඩක් අය දන්නවා ඇති මේ ක්‍රමේ පැනඩෝල් වලින් පිරිසිදු කරගන්න ක්‍රමේ. ඉතින් පැනඩෝල් පෙති 4-5ක් ඕන වෙනවා. ඉතින් ගොඩාක් මුළු අයන් එකේම තියෙනවා නම් කාඩ් එකක් විතර අරගන්න. ඉස්සෙල්ලාම අයන් එක ප්ලග් කරලා උපරිමයට වඩා පොඩ්ඩක් අඩුවෙන් මේක හීට් කරගන්න. ඉතින් මේ මං ගත්ත අයන් එක පරණ අයන් එකක් අපේ ගෙදර තිබ්බ. මේක අවුරුදු 15ක් විතර පරණයි. ඉතින් මේක ගොඩාක් රත් වෙනවා උපරිමයට. මගේ අතත් පිච්චුණා මේක කරන්න ගිහින්. ඒ හින්දා ඔයාලා පරිස්සමෙන් කරගන්න. කරන්ට් ලීක් වෙන අයන් තියෙනවා. එහෙම ඒවත් පරිස්සමෙන් කරගන්න. ඉතින් පැරසිටමෝල් හරි පැනඩෝල් හරි පෙති අරගන්න ඔයාලා අරගෙන ඉතින් අයන් එක රත් කරගෙන මේ විදිහට පැනඩෝල් පෙත්ත අතුල්ලන්න ඕනේ. අතුල්ලනකොට ඔයාලට ඇඟිලි ගාව ගන්න එපා. පුංචි අඬුවක් වගේ එකක් තියෙනවා නම් එහෙම නැත්නම් මොකක් හරි පැනඩෝල් පෙත්ත හිර වෙන්න අල්ල ගන්න වෙන ක්‍රමයක් තියෙනවා නම් ඒකෙන් අතුල්ලන එක මම නම් හිතනවා සේෆ්ටි කියලා. ඉතින් මට එහෙම එකක් හොයාගන්න බැරි හින්දා අතින් තමයි මේ විදිහට අතුල්ලගන්නේ. සමහර අයන් වල මේ ලෝහමේ කොටසට කරන්ට් එක එනවා. ඉතින් ඒ හින්දා බොහොම පරිස්සමින් කරගන්න ඕන වැඩක් මේක. මේ විදිහට කරනකොට භාගයක් විතර කරනකොට අයින් කරලා නැවත පැනඩෝල් පෙත්තක් අරගන්න. මොකද අත පිච්චෙයි පොඩ්ඩක් මේක පොඩි වුණාම. එහෙම නැත්නම් රෙදි කෑල්ලකින් වගේ අල්ලලත් ඔයාලට කරන්න පුළුවන්. උපරිමයටම අයන් එක රත් කරන්න එපා. එතකොට ඔයාලට අනතුරු වෙන්න ඉඩ තියෙනවා. නැත්නම් කරන්න ඕන උපරිමයටම මේක වැඩි කරලා තමයි. උපරිමයට ටිකක් අඩුවෙන් මේක තියලා කරගන්න. ඉතින් මේක හරිම සාර්ථකයි පරිස්සමින් කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ඉවත දාන්න රෙදි කෑල්ලක් අරගෙන මේ ටික පිහදාලා අයින් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ විදිහට බැඳලා තියෙන හැම තැනකම පැරසිටමෝල් හරි පැනඩෝල් හරි අතුල්ලලා මේ විදිහට මේක පිරිසිදු කරගන්න පුළුවන්. මේක ගොඩාක් පරණ අයන් එකක් හින්දා තමයි ටිකක් අවපාටට තියෙන්නේ. බැඳිච්ච දේවල් සියලුම දේවල් ගියා. ඉතින් දැන් හරි ඒක අපි බලමු බ්ලෙන්ඩර් එක පිරිසිදු කරගන්න විදිය. බ්ලෙන්ඩර් එකේ අපි බ්ලෙන්ඩ් කරන කප් එක දාන තැන තමයි මේ තියෙන්නේ. බලන්නකෝ මම සති දෙකක් විතර මේක පිරිසිදු කරන්න නැතුව තිබ්බා. ඔයාලට මේ වීඩියෝ එක කරන්න ඕනේ හින්දා ගොඩාක් බැඳෙනවා. මම ගොඩාක් බ්ලෙන්ඩ් කරන්නේ පොල්. ඒ වගේම ඉතින් පොල් කොළ කැඳ මේවා කරනකොට පොඩ ඒවා ඇවිල්ලා ඒ වගේම මේ බ්ලෙන්ඩර් කප් වල ග්‍රීස් වැනි ගතියක් තියෙනවා. ඒවත් ඇවිල්ලා කළු පාටට බැඳෙනවා. ඉතින් බලනකොට කැතයි ඒක. ඉතින් ඒක ලේසියෙන්ම කරගන්න අවශ්‍ය වෙනවා බේකින් සෝඩා, ආප සෝඩා. ඉතින් මම මේකට දාගන්නවා මේ සැහැඳි දෙකක් විතර. දාලා ඊට පස්සේ ඔයාලා ගෙදර තියෙනවා නම් විනාගිරි ටිකක් අරගන්න මේකට. එහෙම නැත්නම් දෙහි ටිකක් මිරිකලා මේ සැහැඳක් විතර දාගන්න යුෂ. මම විනාගිරිත් දාගන්නවා මේ සැහැඳි එකමාරක් විතර. ඉතින් බේකින් සෝඩා ක්‍රියාකාරී වෙනවා වලට පේනවා ඇති උතුරනවා. බ්ලෙන්ඩරේ තියෙනවා මේ වැඩි ඒවා යන්නේ තැනක් එතනනුත් යනවා. ඉතින් එතනත් පිරිසිදු කරගන්නවා නම් එහෙම එතනට ටිකක් යන්න අරින්න. ඊට පස්සේ බ්‍රෂ් එකක් අරගෙන වටේටම ගාලා මේක විනාඩි 5-10ක් තියනවා නම් තමයි හොඳ. ඊට පස්සේ මම ඒක එහෙම තියලා මේ තියෙන බ්ලෙන්ඩර් කප් එකක් පරණ මේකක්. මේක මම පාවිච්චි කරන එකක් නෙමෙයි. බලන්නකෝ මේකේ තියෙන අපද්‍රව්‍ය. ඊට පස්සේ මම ඒකටත් බේකින් සෝඩා ටිකක් දාගන්නවා. මේ විදිහට දාලා එකටත් විනාගිරි දාගන්නවා. ඔයාලට විනාගිරි නැත්තම් දෙහි දාගන්න. දෙහි යුෂ මේ තරමටම වගේ. ඊට පස්සේ ඒකත් මම එහෙමම පැත්තකින් තිව්වා. දැන් ඒක තියලා මම ඊට පස්සේ කෝප්ප පිරිසිදු කරගන්න විදියකුත් මම ඔයාලට පෙන්නන්නම්. කෝප්ප සාමාන්‍ය විදියට අපි සබන් දාලා හොදනවා තමයි තේ බිව්වම. නමුත් ටික කාලයක් තේ කහට එහෙම බොනකොට කට වටේට කහට බැඳෙනවා. ඒ වගේම මේ තේ කහට ටිකක් එකතු වුණොත් එහෙම මේ විදියට පැල්ලම් හැදෙනවා. හරිම අමාරුයි යවන්න. ඉතින් මට කට වටේට පැල්ලම් බැඳිච්ච එහෙම ගොඩක් පැල්ලම් වැදිච්ච කෝප්ප තිබුණේ නැහැ ඔයාලට පෙන්නන්න. මම ඒකටත් ගන්නවා බේකින් සෝඩා, ආප සෝඩා. ඉතින් දැන් ඔන්න ආප සෝඩා පැකට් එක මගේ ඉවරයි.
මම ඔක්කොම ටික දාගෙන ඊට පස්සේ ඒකට ටූත් පේස්ට් දාගන්නවා මේ විදිහේ ප්‍රමාණයක්. ඉතින් මේක වලට මේ විදිහට මේ ප්‍රමාණයක් අරගන්න කිරලා මැනලා ගන්න ඕන නැහැ. ඊට පස්සේ ඒකටත් මම විනාගිරි ටිකක් දාගන්නවා. මොකද මේකට ටිකක් දීල ගතියක් ඕනේ. ඒ හින්දා අනික විනාගිරි කියන්නේ පැල්ලම් යවන්න හොඳම දෙයක්. ඊට පස්සේ ක්‍රියාකාරී වෙනවා මේක. මම කලවම් කරගත්ත මේ විදිහට. ඊට පස්සේ මේකෙන් අපිට ඕනම දෙයක් පිරිසිදු කරගන්න පුළුවන්. ඔයාලට අවපැහැගෙනවිච්ච මුළුතැන්ගේ භාණ්ඩ සියලුම දේවල් මේකෙන් පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් කට වටේ කහට බැඳලා තියෙනවා නම් ඒවත් මේ විදිහට අතුරලා පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තද පැල්ලමුත් යවන්න පුළුවන්. මම මේ විදිහට අරගෙන එකත් යවා ගන්නවා. ඉතින් තියෙන පරක්කුවට යනවා. කිසිම කරදරයක් නැහැ. තද කරලා අතුරලා යන්න ඕනෙත් නැහැ. ඉතින් කෝප්ප දෙකත් මම මේ විදිහට අතුරලා ගත්තා. ඉතින් දැන් සෝද ගන්න පුළුවන්. ඊට පස්සේ මම බ්ලෙන්ඩර් කප් එක අරගන්නවා. දැන් ඉතින් ඔන්න බැඳිලා තියෙන කුණු සේරම බුරුල් වෙලා වගේ තියෙනවා. මම බ්‍රෂ් එකකින් චුට්ටක් මේ විදිහට අතල්ලා ගන්නවා. දැන් අපිට මේක සින්ක් එක ගාවට අරන් ගිහින් සෝද ගන්න පුළුවන්. පිරිසිදු කරගන්න පුළුවන්. එකපාරට වතුර දාන්න එපා. මේකෙන්ම අතල්ලා ගන්න ටිකක් වෙලා. මේ විදිහට අතල්ලා වතුර දාලා සෝද ගන්න. ඉතින් මේ විදිහට හැම පැත්තම මේක පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් අර තිබිච්ච බැඳිච්ච තද කෑලි ඔක්කොම ගැලවිලා යනවා. දැන් හරි එකත් මම සෝදගත්තා. ඊට පස්සේ බ්ලෙන්ඩරේ අරගත්තා. ඉතින් ඒක නම් ඉතින් වතුර පුරෙන්නම දාලා සෝදන්න බයයිනේ. ඉතින් මෝටරේ ඇතුළට කරන්ට් එක ලීක් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් වෙන හින්දා පරිස්සමට මේක පිරිසිදු කරගන්න ඕනේ ස්පොන්ජ් එකකින්. මේ විදිහට. ඉතින් ස්පොන්ජ් එකකට වතුර පඟවලා මේ විදිහට අතුල්ලා ගන්න බේකින් සෝඩා දාපු ටික හොඳට ගැලවිලා යනවා පිරිසිදු වෙනවා. ඊට පස්සේ මේ වැඩි වතුර යන එකත් මම පිරිසිදු කරගන්නවා මේ විදිහට. ඒකට බ්‍රෂ් එකක්වත් දාන්න බෑ. ඒ හින්දා මේ විදිහට කරගන්නත් පුළුවන්. එහෙමත් යන්නේ නැත්නම් ඇතුලේ තියෙනේම අපිට ගෑරුප්පුවක් වගේ අරගෙන ඇතුළ සුද්ධ කරගන්න පුළුවන්. ඉතින් බ්ලෙන්ඩර් එකේ මේ හැම පැත්තම පිරිසිදු කරගන්න. කෝප්ප සෝදන්න මම හදාගත්ත මිශ්‍රණයෙන් ඔයාලට පිටපැත්ත හොඳට මේක ලස්සනට පිරිසිදු කරගන්න පුළුවන්. පිහදාලා ඊට පස්සේ ස්පොන්ජ් එකක් හොඳට තෙත් කරලා ඒක හොඳට මිරිකලා වටේම පිහද ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ටිකක් ලා ආව්වේ වගේ මේ බ්ලෙන්ඩර් එක තියලා තියන්න පුළුවන් මේ විදිහට පිරිසිදු කරලා. එතකොට පොඩ්ඩක් හරි වතුර ගියොත් ඒක වේලෙනවා. ඉතින් බ්ලෙන්ඩර් එකේ ඔන් ඔෆ් ස්විච් එක මේක ස්පීඩ් කන්ට්‍රෝල් ස්විච් එක මම මේකත් ගලවලා ඇතුලේ තියෙන අපද්‍රව්‍ය පිරිසිදු කරගන්නවා. ඉතින් මම ඒක ඔයාලට කියන්නේ නැහැ. ඔක්කොටම කරන්න කියලා. ඔයාලා එහෙම කරනවා නම් විතරක් කරන්න. මොකද බ්ලෙන්ඩරෙන් බ්ලෙන්ඩරේට වෙනස්. ඊට පස්සේ කැඩිලා යයි. ඔයාලා මේවා කරන්න ගිහින් පුළුවන් නම් මේ විදිහටත් පිරිසිදු කරගන්න. ඊට පස්සේ කෝප්ප දෙකත් මම සෝදගත්තා. ඉතින් දැන් හරි. ඔයාලගේ අපිරිසිදු වෙලා තියෙන මේ භාණ්ඩ ටික පිරිසිදු කරගන්න පුළුවන් මේ විදිහට. මම ගොඩක් කාලෙ ඉඳන් කරන්න හිටියේ වීඩියෝ එකක්. ඉතින් බැරි වුණා කෑම වර්ග හදාදෙමි හිටියේ හින්දා ඔයාලත් උත්සාහ කරලා බලන්න. ඉතින් අලුත් අවුරුද්දට අලුත් දේවල් ගන්න ඕනේ නැහැ. අලුත් බඩු ඔයාලගේ තියෙන පරණ බඩු මේ විදිහට ලස්සනට පිරිසිදු කරලා තියාගන්න. ඉතින් මගේ වීඩියෝ එක අද වැදගත් වෙයි කියලා හිතනවා මම ඔයාලට. ඉතින් ඔයාලා දන්න જાතිත් තියෙනවා නම් ලියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් නැවත දවසක අපි හමු වෙමු. ගිහින් එන්නම් සුබ දවසක් වල සියලුම දෙනාට.